සුබ සන්ධ්‍යාවක්. ඔන්න අදත් අලුත් අයිටම්ස් 1 2 3 4ක් අරගෙන ආවා ඔයාලට පෙන්වන්න. බලමු එහෙනම් ඒ අයිටම්ස් හතර මොනාද කියලා. මුලින්ම තියෙනවා මෙන්න මේ ඇලුමිනියම් තෙල් හැඳි සෙට් එක. එක හැන්දයි, හැඳි දෙකයි, හැඳි තුනයි. හැඳි තුනක් තියෙනවා. මේ හැඳි තුනම රුපියල් 290යි වෙන්නේ. මම මේක මේ ගලවලා පෙන්නන්න නෑ, ඕනේ නෑනේ නේද මේ. මෙන්න මේ සයිස් හැන්දයි, ඊට වඩා ටිකක් ලොකු හැන්දයි, ලොකු හැන්ද. ලොකු හැන්ද මෙන්න මෙච්චරක් විතර වෙනවා. ඉතින් මේ ෆුල් සෙට් එක තමයි රුපියල් 290ක මිලකට ඔයාලට ලැබෙන්නේ. ඊළඟට තියෙනවා නිකන් පෙනේර විදිහට ගන්න ඔව් පෙනේර සෙට් එකක්. එක එක සයිස් පෙනේර සෙට් එකක් ඔයාලගේ ගෙදර එක එක වැඩවලට අරගන්න පුළුවන්. ඒකත් මේ ෆුල් පැක් එක වෙන්නේ රුපියල් 290යි. චයිනාගේ වැඩ තමයි. මේ බලන්න වර්ග හතරක් තියෙනවා. මේ නිල් පාට ලොකු එකයි, ඊට පස්සේ පොඩි එකයි, ඊට පස්සේ පොඩි එකයි, චූටි එකයි. තේ කොළ පෙරන්න වගේ නම් හැබැයි ඒත් පුළුවන් නෑ. තේ කොළ පෙරන්න බෑ ඒකේ. සිදුරු ලොකු වැඩි. නිකන් පොල් කිරි පෙරන්න ඒ වගේ එක එක පෙරන වැඩවලට ගන්න පුළුවන්. මේ ඔහු අම්මි අම්මි මම බය වුණා. මේ ෆුල් පෙනේර සෙට් එක ඔයාලට ගන්න පුළුවන් ඔන්න රුපියල් 290කට. ඔන්න ඊට පස්සේ කෑම නම් මනම් දාන වතුර බෝතල් වගේ එකක් ඇවිත් තියෙනවා. මෙන්න මේ විදිහේ චූටි බබාලාගේ, චූටි බබාලා කියන්නේ සාමාන්‍යයෙන් 5 වසරට විතර යනකන් නෙවෙයි, අපිටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ බොටල් එකක් මේක. මේකේ ඔයාලා කොහේ හරි යනකොට පළතුරු වර්ග, ස්නැක් වර්ග, පීනට්ස් වර්ග ඒ වගේ ජාති මේකේ දාගෙන යන්න පුළුවන්. මේ උඩ එකේ නම් වතුර බෝතලයක් කෙසෙලුත් පුළුවන්. වතුර බෝතලයක් වගේ කොටසක් තියෙනවා. මේකේ වතුර ලීක් වෙන්නේ නෑ. හැබැයි මම දාලා බැලුවේ නෑ ලීක් වෙන්නේ නැතුව වෙයිද. මොකද මේක හොඳට සීල් වෙනවා මේ. හරිද? වතුර දාන්න එපා ඒක ඔයකටත් පළතුරු වර්ග මේකේ මේ රටකජු වගේ දාන්න පුළුවන් මේකේ. මේ වගේ මේකේ මෙන්න මෙහෙම මේ පියන් අරින්න පුළුවන්. අපිට කිව්වේ වතුරක් දාන්න පුළුවන් කියලා හැබැයි මම දාලා බැලුවේ නෑ නේ. මෙන්න මේ විදිහට මේක අරින්න පුළුවන්. ඔව්, ඊට පස්සේ රටකජු අරන් ඉතින් මේ වගේ කොහේ හරි ඔයාලා ගමනක් බිමනක් යනකොට පොඩි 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 කප්ස් ගොඩාක් දානකොට බෑග් එකේ එහෙම ඇහිරෙනවනේ. අන්න ඒ වගේ අවස්ථාවලදී මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. චූටි බබාලාගේ කෑම ජාති, චූටි බබාලාට නෙමෙයි, කොකද යට මේක හොයාගන්න බෑ. ඒ වගේම මේක අංක 5 PP යගේ අංක 5. මිල කියන්න බැරි වුණානේ. 390යි. මේ බොටල් එක වෙන්නේ රුපියල් 390යි. ඉතින් මේ මිලට ඔයාලට අත උඩින් වටිනවා මේ කප් එක. හරියට හොයන්න. මේ කප් එක. විශේෂයෙන් පුංචි බබාලා ඉන්න ගෙදරට. WhatsApp අංක. WhatsApp අංක කියන තව ඉවර නෑ. ඊට පස්සේ තායිස් තව අයිටම් එකක් ඇවිත් තියෙනවා. ඒක තමයි මෙන්න මේ බැම්බු කිචන් tools 4 pieces pack එක. මේකේ හැඳි වර්ග හතරක් තියෙනවා. මේ බත් බෙදන හැන්ද, හොදි බෙදන්න බෑ. මේ වගේ හැඳි වර්ග හතරක් තියෙනවා. මේක උණ බට වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔයාලගේ ගෙදර කෑම මේසේ ලස්සන කරගන්න මේ හැඳි පාවිච්චි කරන්න පුළුවන්. මේ හැඳි සෙට් එකම ඔයාලට රුපියල් 450ක මුදලකට මිලදී ගන්න පුළුවන්. මේක අපේ ඔව් කලින් ස්ටොක් එකේ තිබුණේ මට මතක හැටියට මේක 500 ගාණක්. ඔන්න රීස්ටොක් කරපු ප්‍රයිස් එක ඊට වඩා අඩුයි රුපියල් 450ක වල ඔයාලට මේ ෆුල් සෙට් එක අරගන්න පුළුවන්. හරිද? හැඳි හතරක් තියෙනවා. පැකට් එක. කඩලා පෙන්නන්න ඕනේ නෑනේ, මෙන්න මේ විදිහට පැක් කරලා එන්නේ. ඔය ටික තමයි අද වීඩියෝ එකෙන් පෙන්නන්න තියෙන. දැන් මතක් කරන්නම් අපි WhatsApp number එක. 078 878 17 42 කියන WhatsApp එකේ අපි කෑෂ් ඔන් ඩෙලිවරි කරන්නේ නෑ, බෑන්ක් ඩිපොසිට් විතරයි කරන්නේ. ඕකේ අපි බෑන්ක් ඩිපොසිට් විතරයි කරන්නේ. එහෙනම් අවශ්‍ය අයිටම්ස් ස්ක්‍රීන්ෂොට්ස් ගහලා එවන්න. කැටලොග් එකේ මේවා සේරම අප්ඩේට් කරලා තියෙන්නේ. එහෙනම් බයි. බයි.